මෙන්න මේ channel එක මාසෙකට 16000ක් වන short videos විතරක් හදලා. ඉතින් මෙයාලා කරන්නේ සත්තුන්ගේ වටින කරුණු, ඒ කියන්නේ interesting facts කතා කරන එක. ඉතින් ඔයාට වැඩ ලස්සන script එකක් හදාගන්න. ඉතින් ඔයාට මේකට කිසිම idea එකක් නැද්ද කොහොමද මේකට voice එකක් කරගන්න කියලා? ඉතින් ඔයාට කිසිම skill එකක් නැද්ද video එක edit කරගන්න? Don't worry. ඉතින් මම මේ වීඩියෝ වල කියලා දෙනවා කොහොමද ලස්සන ස්ක්‍රිප්ට් එකක් හදාගන්නේ, කොහොමද වෙන එක්කෙනෙක් කියලා ෆ්‍රී වොයිස් එකක් හදාගන්නේ, කොහොමද ලස්සන එඩිට් එකක් කරගන්න කියලා. ඉතින් මම මේ වීඩියෝෙන් ඔයාලට අද කියලා දෙනවා. ඉතින් එහෙනම් අපිත් ඔයම $16000 යන්න ChatGPT එකට ඊට පස්සේ මෙතන යාර මැසේජ් එකක් දාන්න. I need an essay for snake between 40 and 50 words. අපි බලමු කොහොමද අපිට ස්ක්‍රිප්ට් එක නැත්නම් මේ essay එක දෙන්නේ කියලා. හරි, ඉතින් මේක just example. ඉතින් ඔයාලට පුළුවන් මේක snake කියවහම නිකන් නායක නැතුව කාරික නායක තෝරගෙන ඒ නායක ගැන මෙයාට කියන්නේ. එතකොට මෙයා මේ විදිහට චූටි ස්ක්‍රිප්ට් එකක් හදලා දෙනවා. යන්න Windows search bar එකට search කරන clip champ ඊට පස්සේ එතනින් අපු application එකට යන්න. ඊට පස්සේ මෙන්න මේ විදිහේ ඔයගොල්ලන්ට පොඩි interface එකක් එයි. ඉතින් ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ create new video වලට යන්න. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ මෙතන record and create වලට යන්න. ඊට පස්සේ text to speech වලට යන්න. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ අතනින් අපි ChatGPT එකෙන් copy කරගත්ත script එක මෙතනට paste කරන්න. ඊට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ පුරා voice එක select කරගන්න. ඉතින් මම මෙතනින් මොකද දැන්ට එරික් කියන voice එක select කරගන්නවා. ඊළඟට මෙතනින් preview එකක් ඔය බලාගමු පොඩ්ඩක්. The snake is a fascinating. හරි. ඊට පස්සේ මෙතනින් save to media වලට දෙන්න. ඊට පස්සේ මෙතනින් අපි drag and drop කරගන්න තියෙන මෙතෙන්ට. ඊට පස්සේ අපිට පොඩ්ඩක් preview එක බලා ගන්න පුළුවන්. The snake is a fascinating creature. tada. හරි, ඊට පස්සේ මෙතනින් ඕගොල්ලෝ කරන්න දෙන්න මෙන්න මෙතන export button එක click කරන්න. මෙතනින් 720p නැත්නම් 480p select කරගන්න. මම 720p දැන් 720p select කරගත්තා. ඊට පස්සේ මෙන්න මේ create ඕගොල්ලෝ වෙන ගොඩක් ඉක්මනින් වීඩියෝ එක නැත්නම් අපේ audio එක export වෙනවා. එතනින් export කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතනින් ඔයගොල්ලෝ Google එකට ගිහලා search කරන්න convert mp4 to wave. ඉතින් මෙතන ඔයගොල්ලෝ පුළුවන් camera site එකට යන්න. මම මෙතන free convert කියන site එකට යනවා. ඊට පස්සේ මම මෙතන drag and drop කරගන්නවා. ඊට පස්සේ මම මෙතන convert දෙනවා. right. මම ඉතින් upload වෙනවා. මේක download කරගන්න. හරි, දැන් අපි මේ වීඩියෝ එක edit කරගමු. යන්න Canva එකට search කරන YouTube short කියලා. ඊට පස්සේ මෙතනින් මේ icon එකත් එක්ක YouTube short එක click කරන්න. ඊට පස්සේ මෙතනින් create a blank YouTube short click කරන්න. හරියටම හරි. දැන් ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ යන්න මේ විදිය ඔයගොල්ලන්ට පුළුවන් pixels නැත්නම් pixabay කියන sites වලට ගිහිල්ලා ඔයගොල්ලෝ පුළුවන් stock videos ගන්න. ඒ කියන්නේ free videos ගන්න පුළුවන් නැත්නම් photos ගන්න පුළුවන්. right. දැන් අපිට කරන්න තියෙන්නේ මෙතනින් videos වලට ගියා snake කියලා search කරමු. videos තියෙනවා. අපි බලමු pixabay එකට ගිහිල්ලා search කරලා මෙතනින් videos වලට දාගත්තා. snake කියලා search කරා. right. ඔයගොල්ලෝ වෙනදී ඒකෙත් මේ විදිහට වීඩියෝස් තියෙනවා. හරි, මම මෙතනින් ගකට වීඩියෝ එකක් දැනට ගන්නම්. හරි. ඉතින් ඒක ඩවුන්ලෝඩ් වෙන ගමන් අපි මෙතනින් ඇඩ් කරගමු අපේ රෙකෝඩ් එක. ඒ කියන්නේ අපේ වොයිස් එක. හරි, දැන් අපිට කරන්න තියෙන්නේ මේක ඩවුන්ලෝඩ් වුණා. මම මේක මෙතනට අප්ලෝඩ් කරගන්නවා. ඒ වගේම මම මෙතෙන්ට ඉස්සෙල්ලා අපි අතනින් කන්වර්ට් කරගත්ත ඔඩියෝ එක ඒකත් drag and drop කරගන්නවා. හරි, ඉතින් මම කරන්නේ මේක පොඩ්ඩක් expand කරගන්නවා. ඊට පස්සේ මම කරන්නේ අපි audio එක මෙතන drag and drop කරගන්න. හරි, ඊට පස්සේ මම කරන්නේ මෙතනින් මේක expand කරගත්ත එක මේ ගානට හදා ගන්නවා. ඊට පස්සේ videos වලට යනවා. snake ගේ video එක දා ගන්නවා මෙතෙන්ට. හරි, ඊට පස්සේ මම කරන්නේ මෙතනින් තවත් add page වලට ගිහිල්ලා තවත් එක expand කරගන්නවා. ඊට පස්සේ මම මෙතනින් play කරලා බලනවා. අරක 1080p ඒ කියන්නේ full size තිබ්බ එක crop වෙලා ලස්සනට ඇවිල්ලා තියෙනවා. හරි, එක වාක්‍යයකට එක video clip එකක් අපි දාමු. හරි, ඊළඟ step එක තමයි මේකට background music එකක් add කරගන්න එක. ඉතින් ඒකට කරන්න තියෙන්නේ යන්න YouTube studio එකට. ඊට පස්සේ යන්න මෙතනින් audio library එකට. ඊට පස්සේ මෙතනින් අපිට දැන් ඕනේ nature එකට ගැලපෙන. මෙතන මේ filter icon එක set කරගන්න. ඊට පස්සේ මේ button එක click කරන්න. ඊට පස්සේ මෙතනින් මේකට tick එකක් දාගන්න, apply කරන්න. හරි, දැන් ඔයගොල්ලන්ට පොඩ්ඩක් අහලා බලන්න පුළුවන් මෙතනින් එන ආපු musics. ඔගොන්ට පේනද nature එකට ගැලපෙන musics තියෙනවා. ඉතින් කැමති එකක් මෙතන select කරලා download කරගන්න පුළුවන්.
හරිට පස්සේ මෙතනින් ඔයගොල්ලෝ ආයෙත් Canva එකට ගිහිල්ලා මේක drag and drop කරගන්න ඔයගොල්ලෝ project එකට. ඊට පස්සේ මෙතනින් අර විදිහටම මේකෙත් මේ music එකේ drop music වලට add කරගන්න. right. අපි පොඩ්ඩක් අහලා බලමු. The snake is a fascinating creature. හරි ඔයගොල්ලන්ට පේනද මේකේ සද්ද හොඳටම වැඩි. ඉතින් ඒක කරන්න තියෙන්නේ මෙතනින් audio select කරා. ඊට පස්සේ මෙතනින් යන්න මෙතන මේ තියෙන volume එක එකට කියලා මෙතනින් sound එක අඩු කරලා අහලා බලන්න. මම මේකට 20ක් වගේ දීලා බලන්න. Its reputation. With its sleek body and mesmerizing movements, it adapts to various environments. ඔයාලා පේන ඇති මේ අමුතුම vibe එකක් අපේ වීඩියෝ එකට ආවා. මම තව පොඩ්ඩක් මේක අඩු කරගන්නවා. While some fear its venomous species, හරි මේ ගන්න නැතිවයි. හරි ඊට පස්සේ ඔයගොල්ලෝ කරන්න තියෙන්නේ මෙතන share වලට ගියා, මෙතෙන් download වලට ගියා. ඊට පස්සේ මෙතනින් quality select කරා. මම 4K දෙනවා. ඊට පස්සේ download දෙනවා. හරි යන්න මේ වෙබ්සයිට් එකට පල්ලෙහා description box එකේ link එක තියෙනවා. හරි ඉතින් ඔයගොල්ලන්ට ආපු ගමන් කරන්න තියෙන්නේ account එකක් create කරගන්න. මේ videos වලට යන්න, create project යන්න. ඊට පස්සේ මෙතෙන් drag and drop කරගන්න. අපි අතනින් Canva එකෙන් හදාගත්ත වීඩියෝ එක ඊට පස්සේ අප්ලෝඩ් වෙනකම් බලන් ඉන්න තමයි තියෙන්නේ. හරි ඊට පස්සේ කරන්න තියෙන්නේ වෙන subtitles වලට යන්න. auto subtitle දෙන්න. create subtitles දෙන්න. generate වෙනකම් ඉන්න තමයි ඊට පස්සේ තියෙන්නේ. හරි අපි බලමු play කරලා. snake is a fascinating creature, often misunderstood due to its reputation. ඉතින් ඕන්න වෙනදේ මෙයා ඔටෝම හදලා දෙනවා. perfect. styles වලට යන්න. ඕගොල්ලෝ පුළුවන් මෙතනින් කැමති style එක select කරගන්න. අපි දාලා බලමු එක එක styles ටිකක්. ඕගොල්ලෝ වෙනදි එක එක විදිහව තියෙනවා. මම හිතනවා මෙන්න මේක හොඳයි වගේ block කියන effect එක. In mesmerizing movements, it adapts to various environments. ඒක හොඳයි. ඊට පස්සේ මෙතනින් done දෙනවා. export video දෙනවා. හරි ඉතින් මේක අපි බලමු ප්‍රීවියු එකක්. The snake ඔයගොල්ලෝ වෙනදී මෙතන පොඩි වෝටර් වාක්‍යයක් තියෙනවා. ඉතින් ඒකට ගන්න තියෙන ප්‍රීමියර් ප්‍රෝ එකට නැත්නම් ඔයගොල්ලෝ දන්න වීඩියෝ එඩිටර් එකට ආවා. පොඩ්ඩක් ඊට පස්සේ මේක පොඩ්ඩක් මෙතනින් ක්‍රොප් කරගත්තා. ඉතින් ප්‍රීමියර් ප්‍රෝ යූසර් කෙනෙක් නම් මම මේක මේ විදිහට ඇඩ් කරගත්තා. ඊට පස්සේ මම පොඩ්ඩක් මේක ස්කේල් එක වැඩි කරගන්නවා. හරි. is a fascinating creature, often misunderstood. ඔයගොල්ලෝ වෙනදී ගොඩාක් හොඳට වීඩියෝ එක තියෙනවා. ඊට පස්සේ එක්ස්පෝර්ට් කරගන්න තමයි තියෙන්නේ. ඉතින් මෙන්න මේ විදිහට ගොඩාක් ඔය කාලේ ඉතුරු කරගෙන මේ විදිහට වීඩියෝ හදාගන්න පුළුවන්. එහෙනම් දැන් තියෙනවට මේක අප්ලෝඩ් කරගෙන තමයි. හරි. ඉතින් ඔයාලට මේ වීඩියෝ ගොඩාක් වැදගත් වෙන්න කියලා මම හිතනවා. ඉතින් වැදගත් වුණා නම් අනිවාර්යෙන් කමෙන්ට් එකක් දාන්න, ලයික් කරන්න. ඒ වගේම මේ වගේ ගොඩක් වටින වීඩියෝස් ඉස්සරහට මේ YouTube channel එක බලා ගන්න පුළුවන්. එහෙනම් අනිවාර්යෙන් අපිව subscribe කරන්න. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.